විධිමත් විදිහට මේ ප්‍රමේය සාධනය කරන්නේ කොහොමද කියලා ඊළඟට අපි සාකච්ඡා කරමු. දැන් අපි ABC ත්‍රිකෝණය සඳහා බාහිර කෝණ ප්‍රමේය සාධනය කරන්නේ කොහොමද කියලා බලමු. මෙහිදී මුලින්ම BC පාදය D දක්වා දික් කරගෙන ACD බාහිර කෝණය නිර්මාණය කරගෙන තියෙනවා ඔබට පේනවද? ඊට අමතරව සාධනය කිරීමේ පහසුවට BA පාදයට සමාන්තරව CE පාදය නිර්මාණය කිරීම වැදගත්ම පියවරක්. මෙහිදී අපි සාධනය කරන්න ඕනේ ACD බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ වෙන ABC සහ BAC ගේ එකතුවෙන් නිර්මාණය වෙන බවයි. අපි කලින් නිර්මාණය කරගත්ත CE රේඛාව BAත් එක්ක සමාන්තර වෙන නිසා ECD කෝණය ABCට අනුරූප කෝණයක් විදිහටත් ACE කෝණය BACට ඒකාන්තර කෝණයක් විදිහටත් එකිනෙක සමාන කරන්න පුළුවන්. ඒ අනුව ACD කෝණය ABC සහ BAC කෝණවල එකතුවෙන් ලැබෙන බව ඔයාලට පැහැදිලි වෙන්න ඕනේ. අන්තිමටම ඔයාලට පේනවද ECD සහ ACE බද්ධ කෝණ යුගලයේ එකතුව ACDට සමාන වෙනවා කියලා. දැන් ඔයාලට පැහැදිලි වෙන්න ඕනේ මේ ප්‍රමේය සාධනය කරන්නේ කොහොමද කියලා. ඔයාලා බාහිර කෝණ ප්‍රමේය සාධනය කරන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තනේ. ඒ වගේම එහි භාවිතය පිළිබඳව අවබෝධයක් ලබා ගැනීමද ඉතාමත් වැදගත්. ඔයාලට දැන් මෙහි දැක්වෙන එක් මාතෘකා මත ක්ලික් කිරීමෙන් බාහිර කෝණ ප්‍රමේය භාවිතයේ අනුමේය සාධනයන් පිළිබඳව ඉගෙන ගන්න අවස්ථාවක් තියෙනවා. දැන් මේ පෙන්වන PQR ත්‍රිකෝණයේ S ලක්ෂ්‍ය පිහිටලා තියෙන්නේ QR පාදයේ මත. මෙහිදී PQS කෝණය SPR කෝණයට සමාන බවක් දීලා තියෙනවා. අපි පෙන්වන්න ඕනේ QPR කෝණය PSR කෝණයට සමානයි කියලා. අපි දැන් බලමු මේක සාධනය කරන්නේ කොහොමද කියලා. මෙහිදී පෙන්වන PQS ත්‍රිකෝණයේ QS පාදය R එක් දික් කිරීම නිසා හැදෙන PSR කෝණය PQS ත්‍රිකෝණයට බාහිර කෝණයක් ලෙස හඳුනා ගන්න පුළුවන්. ඒ නිසා QPS කෝණය එකතු කිරීම PQS කෝණය PSR කෝණයට සමාන වෙනවා. ඒ වගේම PQS කෝණය SPR කෝණයට සමානයි කියලා දීලා තියෙන හින්දා QPS කෝණය එකතු කිරීම SPR කෝණය සමානයි PSR කෝණය වෙනවා. QPS සහ SPR බද්ධ කෝණ වෙන නිසා QPR කෝණය සමානයි QPS කෝණය එකතු කිරීම SPR කෝණය ලෙස ගන්නත් පුළුවන්. ඒ අනුව QPR කෝණය PSR කෝණයට සමානයි කියලා පෙන්වන්නත් පුළුවන්. මේ දීලා තියෙන ABC ත්‍රිකෝණයේ DE BCට සමාන්තර බව දත්තයක් විදිහට දීලා තියෙනවනේ. අපිට පෙන්වන්න තියෙන්නේ BAC කෝණය එකතු කිරීම ABC කෝණය සමානයි DEC කෝණය කියලා. අපි දැන් බලමු මේ සාධනය කරන්නේ කොහොමද කියලා. CED කෝණය ADE ත්‍රිකෝණයේ බාහිර කෝණයක් නිසා DEC කෝණය සමානයි DAE කෝණය එකතු කිරීම ADE කෝණය වෙනවා. ඒ වගේම DAE කෝණය කියන්නේත් BAC කෝණයමයි. DE BCට සමාන්තර වෙන නිසා ADE කෝණය ABC කෝණයට සමාන වෙනවා. ඒ අනුව DEC කෝණය BSC කෝණය එකතු කිරීම ABC කෝණය කියලා පිළිතුරක් අපිට ලැබෙනවා. හොඳයි, අපි දැන් බලමු අපි ඉගෙනගත්ත දැනුම පාවිච්චි කරලා ගැටලුවක් විසඳන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලට පුළුවන් මෙහි පෙන්වන ගැටලුවට පිළිතුර හොයාගන්න උත්සාහ කරන්න. ඊට පස්සේ මෙහි ඇති පිළිතුර බටන් එක මත ක්ලික් කරලා පිළිතුර පැහැදිලි කිරීම බලන්නත් පුළුවන්. මේ ගැටලුවේදී දීලා තියෙන ADE ත්‍රිකෝණයේ බාහිර කෝණයක් විදිහට DE C දක්වා දික් කිරීමෙන් ලැබෙන AEC කෝණය සලකන්න පුළුවන්. ඒ වගේම CEB ත්‍රිකෝණයේ බාහිර කෝණය වෙන්නේ BE පාදය A දක්වා දික් කිරීමෙන් සෑදෙන AEC කෝණයමයි. ඒ නිසා AED ත්‍රිකෝණයට අනුව AEC සමාන වෙනවා 3x එකතු කිරීම x ට. ඒ කියන්නේ 4x ට.
CEB ත්‍රිකෝණයට අනුව AEC සමාන වෙන්නේ A එකතු කිරීම Aට. ඒ කියන්නේ 2Aට. ඒ නිසා 2A සමානයි 4x. ඒ කියන්නේ A සමානයි 2x කියන පිළිතුර ලැබෙනවා. බාහිර කෝණ පිළිබඳව ඉගෙන ගත්තා වගේම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ ආශ්‍රිතව අභ්‍යන්තර කෝණ ප්‍රමේයයත් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. දැන් අපි අභ්‍යන්තර කෝණ ප්‍රමේය මොකක්ද කියලා බලමු. අභ්‍යන්තර කෝණ ප්‍රමේය කියන්නේ ඕනම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනෙහි එකතුව ඍජු කෝණ දෙකක් බව. සරලවම කියනවා නම් ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණවල එකතුව අංශක 180ක් කියන එක තමයි මේ ප්‍රමේයෙන් කියවෙන්නේ. දැන් ඔයාලට මෙහි පෙන්වන රූප රාමු තුලින් මේ ප්‍රමේය පිළිබඳව තවදුරටත් අවබෝධ කරගන්න පුළුවන්. ඇත්තටම ඔයාලට මේ ප්‍රමේය ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණයක් දීලා නැති අවස්ථාවකදී ඒ කෝණය හොයාගන්න උදව් කරගන්න පුළුවන්. අපි දැන් ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ ප්‍රමේය පාවිච්චි කරලා ගැටලුවක් විසඳලා බලමු. ඔයාලා දැන් මේ දීලා තියෙන ත්‍රිකෝණය දිහා හොඳින් බලන්න. මේ ත්‍රිකෝණය අපිට ඇතුළත කෝණ දෙකක අගයන් දීලා තියෙනවා. අපිට ඕන වෙන්නේ ඉතිරි කෝණයේ අගය හොයාගන්න. දැන් අපි ඒ අගය හොයන්න ඕනේ කෝණය x කියලා ගමු. කලින් ඉගෙන ගත්ත අභ්‍යන්තර කෝණ ප්‍රමේයෙන් ඔයාලා දැනගත්තා ත්‍රිකෝණයක ඇතුළත කෝණ තුනෙහිම එකතුව අංශක 180ක් කියලා. ඒ නිසා අපිට ලබා දීලා තියෙන අංශක 80, අංශක 65 සහ පිළිතුර හොයන්න ඕනේ x කෝණය කියන කෝණ තුනම එකතුව අංශක 180ක් වෙනවා කියලා ඔයාලට දැන් පැහැදිලි වෙන්න ඕනේ. අංශක 80 සහ අංශක 65 කියන කෝණවල එකතුව අංශක 145ක් වෙන නිසාම ඉතිරි කෝණයේ අගය අංශක 180න් අංශක 145ක් අඩු කරාම ලැබෙනවා. අන්තිමටම මේ විදිහට x ට ලැබෙන පිළිතුර වෙන්නේ අංශක 35ක් බව හොයාගන්න හුඟක් ලේසියෙන් පුළුවන්. මේ දීලා තියෙන ක්‍රියාකාරකම දිහාත් හොඳින් බලන්න. ඒ ක්‍රියාකාරකම යොදාගෙන ඔයාලට පුළුවන් අභ්‍යන්තර කෝණ ප්‍රමේයට අනුව ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතුව ඍජු කෝණ දෙකකට සමාන වෙන බව තව දුරටත් අවබෝධ කරගන්න. මේ ත්‍රිකෝණයේ ශීර්ෂවල පිහිටීම වෙනස් වෙනකොට එහි ඇති අභ්‍යන්තර කෝණවල අගයනොත් වෙනස් වෙන ආකාරය ඔබට පේනවද? ඒ වගේම මෙහි ඇති සමීකරණයේ දෙස හොඳින් බැලුවොත් ඔබට පැහැදිලි වෙන්න ඕනේ හැම වෙලාවකම අභ්‍යන්තර කෝණවල එකතුව අංශක 180ෙම පවතිනවා කියලා.